සත්පුරුෂ බෞද්ධ කාරුණික පින්වතුනි, මේ ඔබ දකින්නට යෙදෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් සිදු කරන්නට යෙදුන නොඉඳුල්ව පිළියෙල කරන්නට යෙදුන කිරිආහාර සම්බුද්ධ පූජාව. මනුලොව මිනිසෙකු ලෙසත් සත්පුරුෂ මිනිසුන් ලෙසත් ඔබ අපි හැමදෙනා විසින් අප සරණ ගිය සම්මා සම්බුදු පියාණන් වහන්සේ වෙනුවෙන් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුක්තව පිළියෙල කරපු මේ නොඉඳුල්ව සකස් කරන්නට යෙදුන කිරිආහාර දානය සැකසෙන්න පිළිබඳව දැක සතුටු වෙන්න පුළුවන්කමක් ලැබෙනවා. එදා සුජාතා සිටු දේවියත් බෝසතාණන් වහන්සේට බුද්ධත්වයට පෙර නේරංජනා ගම් මූලයේදී එදා සම්බෝධියට පත්වන බෝසතාණන් වහන්සේට කිරි ආහාර පිදූ ආකාරයෙන්ම නොඉඳුල්ව පිළියෙල කර සකස් කරන්නට යෙදුන මේ කිරි ආහාර දානය ශ්‍රද්ධා සිතින් භාග්‍යවතුන් වහන්සේට මෙයයි සිතාගෙන පිළියෙල කරපු දානයක්. මේ කිරි ආහාර දානය සැකසීමට පෙර මේ පුණ්‍ය භූමිය පිරිසුදු කරගෙන ඒ අවශ්‍ය කරන දේ ආදියද සකස් කරගෙන පිළියෙල කරගෙන පිරිසිදුව මේ භූමිය පිරිසුදු භාවයට පත් කර ගැනීමෙන් අනතුරුව ඒ කිරි ආහාර දානයට අවශ්‍ය කරන කළමනා සියල්ල සකසගෙන ඉන් අනතුරුව සතර කොණ සතර දෙවියන් උදෙසා පහන් දල්වලා පිරිත් සජ්ජායනා මධ්‍ය දේව ආරාධනාව සිදු කරමින් තමයි මේ කිරි ආහාර පූජාවට ලක ලැහැස්ති වුණේ. ඉන් අනතුරුව විශාල භාජනයක බහාලා හුමාලෙන් මේ කිරි ආහාර දානය පිළියෙල කරන්නට යෙදුනා. උඩට උඩු වියන් ආදී දේවල් උන්වහන්සේගේ පිරිසුදු භාවය වෙනුවෙන් ඒ ආදී කරුණු කාරණා ගැන සැලකිලිමත් වෙමින් මේ දානය සූදානම් කරා. ඉන් අනතුරුව අලුයම් කාලයේදී මේ දානය සම්බුද්ධ පූජාවට අවැසි සැකසුනාට පසුව ක්‍රමක්‍රමයෙන් පළමුව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බෝධි මූලයට ජයසිරි මහා බෝ හාමුදුරන් වහන්සේට ඉන් අනතුරුව උතුම් වූ සර්වඥ ධාතුන් වහන්සේලා උදෙසා පරිවාර මහ බෝ හාමුදුරන් වහන්සේලාට ශ්‍රද්ධා සිතින් ආර්ය මහා සංඝරුවනේ මූලිකත්වය ඇති කරගෙන සම්මා සම්බුදුරජාණන් වහන්සේට ශ්‍රද්ධාවෙන් පූජා කරන්නට යෙදුණා. කිරිආහාර දානයේ පූජාවත් සමග පිරිසිදු පෑන් පූජාව, සුවඳ දුම් පූජාව, සුවඳ මල් පූජාව ආදී නේක විධ පූජාවන්ගෙන් මේ උතුම් අවස්ථාව පූජාවන් සිද්ධ කරන්නට තිබුණා. ඔබත් දැක සතුටු වෙන්න, වන්දනා කරන්න මිහි පිට මිනිසෙකු ලෙස ඔබේ දෑස වාසනාවන්ත වුණා. නොඉඳුල්ව පිළියෙල කරපු මේ කිරි ආහාර දානය සකසන අයුරු, පූජා කරන අයුරු භාග්‍යවතුන් වහන්සේගේ ගුණයන්ට සාදු නාද දෙමින් පූජා කරන දැකීම ඔබේ නෙතත් වාසනාවන්ත වුණා. ශ්‍රද්ධා සිතින් මේ මහා පින සාදු සාදු අනුමෝදන් කරගන්න.